අද අපි ෆ්‍රෝසන් ෂෝල්ඩර් එහෙම නැත්නම් උරහිසේ වේදනාව ගැන දැනුවත් වෙමු. ෆ්‍රෝසන් ෂෝල්ඩර් කියන්නේ උරහිසේ ඇතිවන වේදනාවත් එක්ක උරහිසේ සාමාන්‍ය චලන පරාසය ක්‍රමයෙන් අඩු වෙලා යන එක. මෙහිදී සිද්ධ වෙන්නේ අපේ මේ උරහිසේ තියෙන ජොයින්ට් කැප්සියුල් එකේ ඇතිවන ප්‍රදාහ තත්ත්වයක් නිසා උරහිසේ සාමාන්‍ය චලන පරාසය කාලයත් සමග ක්‍රමයෙන් අඩු වෙලා යන එක. මෙය බොහෝ විට කාන්තාවන් අතර බහුලව දක්නට ලැබෙනවා. මෙහි රෝග ලක්ෂණ විදිහට නිරන්තර වේදනාව, තද ගතිය, රාත්‍රී කාලයේ වේදනාව අධික වීම නිසා නින්දේ ගැටලු ඇති වෙන්න පුළුවන්. සාර්ථක භෞත චිකිත්සක ප්‍රතිකාර මගින් ඔබට මෙම උරහිසේ වේදනාව සම්පූර්ණයෙන්ම අඩු කරලා උරහිසේ චලන පරාසය සාමාන්‍ය තත්ත්වයට ලබා ගන්න පුළුවන්. මෙහිදී භෞත චිකිත්සක ප්‍රතිකාරවල ඉලෙක්ට්‍රොතෙරපි මැෂින්ස් හරහා මෙම වේදනාව සුව කරලා භෞත චිකිත්සක ව්‍යායාම මගින් චලන පරාසය වැඩි කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔබත් මෙවැනි රෝගී තත්ත්වයකින් පීඩා විඳිනවා නම් pulse physiotherapy and rehabilitation centre වෙත දුරකථන ඇමතුමක් ලබා දී ඔබගේ වේලාව වෙන් කරගන්න. ශාඛා පොකුණුවිට කටුබැද්ද.